සමහර එළුවෙක් රංචුවෙන් මිදිලා කන්ද මුදුනකට ගිහිල්ලා තනකොළ කන්න පටන් ගන්නවා. මේ එළු රංචුව බලා ගන්න මනුස්සයාට මේක හරිම කරදරයක්. මේ එළුවව ආපහු ගේන්න විදිහක් නෑ. එළුවට අඬ ගහනවා, අඬ ගහනවා, එළුවා එන්නෙත් නෑ. මෙයා මොකද කරන්නේ? අර අනිත් රංචුව තියලා ගිහිල්ලා මේ එළුවා ළඟට ගිහිල්ලා එන්න එන්න කියලා එළුවට කතා කරනවා. එළුවා එන්නේ නෑ. මෙයාගේ ඉවසීම සීමාව පැනලා යනවා. මෙයා මොකද කරන්නේ? ගලක් අරගෙන මේ එළුවට ගහනවා. මේක වදින්නේ එළුවගේ අන්තට්ටුවේ. අන්තට්ටුව කැඩෙනවා. අනේ ඊට පස්සේ මේ එළුව බලා ගන්න මනුස්සයා එළුවට බැගෑපත් වෙනවා. මේ සිදුවීම එළු රංචුවේ අයිතිකාරුවට, ස්වාමියාට මේක කියන්න එපා කියලා. එළුවා කියනවා මං මේ ගැන නිශ්ශබ්දතාවය ආරක්ෂා කරන්නම්. හැබැයි මගේ තුවාල වුණු අන්තට්ටුව යමක් සිදු වී ඇති බවට සාක්ෂි දරනවා. මේ කාලේ තැන් තැන්වල සිදුවන සිදුවීම් යමක් සිදු වී ඇති බවට අපට සාක්ෂි සපයනවා විය හැකියි. අං කැඩිලාද?.